ෆ්‍රෙන්ඩ්ස්, කොහොමද ඉතින් ඔයාලට අදත් අපි ගෙන ආවේ ඉතින් ක්ලාස් යන සෙට් එකට වාසියක් තමයි. අපිට සෙට් වුණා රුපියල් 200ට රයිස් එකක්. අපි බලමු කොහොමද තත්ත්වය කියලා. ෆ්‍රෙන්ඩ්ස්, මේ තියෙන භාණ්ඩේ සාමාන්‍යයෙන් හොඳ බරක් එහෙමත් තියෙනවා. බලමු පෝෂන් එකත් කොහොමද කියලා. මේක තියෙන්නේ එල්පිටි ඉස්පිරිතාලේ ඉස්සරහා ට්‍රේන් කැබින් එකේ. මං අන්තිමට වීඩියෝ ක්ලිප් එකක් දාන්නම් කඩේ කොහොමද කියලා. රුපියල් 200යි කියලා නෑ ගයිස්, අපිට හොඳ බැට් එකක් දෙනවා. තව බලමු අපිට මොනවද තියෙන්නේ කියලා. සෝස් දෙනවා, චිලි පේස්ට් දෙනවා, සොසේජස් එකක් දෙනවා. අපි බලමු රස කොහොමද කියලා. ඔය තියෙන්නේ ගයිස් ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. පේනව නේ තියෙන්නේ සාමාන්‍ය රුපියල් 200ට කොහොමද දෙනවද කියලා හිතා ගන්න බෑ. බතුත් සාමාන්‍ය එක්කෙනෙක්ට විතර ඇති රුපියල් 200ට ලාභයි. අපි බලමු කාලා කොහොමද රහ කියලා. ගයිස් එහෙනම් අපි කාලා බලමු කොහොමද තත්ත්වය කියලා. අපිට තියෙන හොදි පැකට් එක අපි දාලා බලමු කොහොමද තත්ත්වය කියලා. ගොඩක් දාගන්න නෑ ගයිස්. පොඩ්ඩක් දාගෙන අපි කාලා බලමු. සොසේජස් එක කැඩුවා. Chilli paste, sauce. Guys අපි කාලා බලමු කටන්. ඇත්තටම ගයිස් අවුලක් නෑ. රුපියල් 200ට රහයි. 200 කියලා රසය කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාලට බය නැතුව කන්න පුළුවන්. කාලා බලන්න. මේ රහයි. කොහොම හරි එහෙනම් වීඩියෝ එක ලයික් එකක් දාගෙන යන්න. මට කැමරා සහාය දක්වන්නේ මගේ යාළුවා හිරුදේශ්. කොහොම හරි එහෙනම් thank you, bye.